මුලින් ශ්‍රී ලංකා සටන්කාමිත්‍ය හමුවේ ඉංග්‍රීසි හමුදාව කඳ උඩ රටෙන් නැවත කැඳවන්නට බ්‍රවුන් රේග් ආණ්ඩුකාරතුමන් උත්සාහ කළේ පරාජය අපගේ දෙපා මුලටම පැමිණ තිබු නිසායි එහෙත් සුපුරුදු ලෙස කඳ උඩ රට රදල පැලැන්තියේ බලකාමය හා පාවාදීම් හමුවේ ඉංග්‍රීසි සේනාවට දුෂ්කර භූමියක් පහසු භූමියක් බවට පත් කෙරුණා කන්ද උඩ රට ශුද්ධ භූමියේ මගුල් මඩුවට රැස් වෙලා ඉංග්‍රීසි කළු වැල්ලා කුරු යට මගේ රට යටපත් කළා කන්ද උඩ රට ශුද්ධ භූමියේ මගුල් මඩුවට රැස් වෙලා ඉංග්‍රීසි කළු වැල්ලා කුරු යට මගේ රට යටපත් කළා උතුම් දලදා හිමි රකින්නට උනුත් කැප වෙන බව කියා ගිවිසුමේ පස් වන වගන්තිය පෙනි පෙනිම වැලලි ගියා පරසිරිත් ගත් අයට සැලකිලි හෙල සිරිත් පල්ලට ගියා එක්ව අත්සන් තබ පුවයකක් විපත්තිය තේරුම් ගියා සුදු කිරීටය කරපු කෙනහිලි කම්වලට හිත දැඩි වුණා කන්ද පාමුල ඊට එරෙහිව නැගුණු උණුසුම වැඩි වුණා වෙල්ලස්සබින් තැන්න තැන තැන වීර දරු කැල රැස්වුණා නැගුණු රණ බෙර නාද නූසිහ ධජය සුලගේ ලෙල වුණා රටේරාල කිවුල ගෙතර මොහොට්ටාල හිමි ඉහගම රතන බාල පෙරමුණගත් තයි උදාර වෙල්ලස්සෙන් නැගුණු ගින්න සැනකින් වැඩ පවත්තන්න සුද්ද එවපු කැප්පෙටි පොල නිල මෙහැරුනේ රට රකින්න සුද්ද එවපු කැම්පෙටි පොල නිලමෙ හැරුනේ රට රකින්න කැලේ කොලේ ජල දුර්ගෙන් මරුහි සර වැහි වැත්සා ලොව හොල්ලපු සුදු සේනා වෙල්ලස් සෙදි පසු වැත්සා ගහට විපත ගහම වේ හටනෙ රහස් පිට දුන්නා එක් නැලි ගොඩ මොල්ලි ගොඩලා සුද්දට යලි පන දුන්නා සියලු පිරිමි හරකබාන දුටු දුටු තැන වෙඩි තිබ්බා ගෙත්වතු ටික අඩු කොටු ටික උන්න විදිින් ගිනි තිබ්බා අපිම අපේ සටන එදා ලාබෙට පාවා නොදෙන්න අපිට හයිය තිබුණ යාලු සුදුතුවක්කු බිම නවන්න කියපු නුවන ආයෙත් බෑ
ඇතුන් ලවාවත් අදින්න අතීතයම ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න කිය පුළුවන් ආයෙත් නැ ඇතුන් ලවාවත් අදින්න අතීතයම ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න අතීතයම ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න සුදු අධිරාජ්‍යවාදී මොවිතේට පත් කරන සුළු සටන් කාමීත්වයක් 1818 දී අපේ ඇත්තන්ගෙන් පළ වුණා. ඒ අපේ ප්‍රථම නිදහස් අරගලය අපේ ඇත්තන්ගේ පාවාදී මහමුවේ පරාජයට පත් නොවෙන්නට මුළු මහත් ආසියාවටම ආදර්ශමත් විජයග්‍රාහි විමුක්ති අරගලයක් වන්නට ඉඩ තිබුණා.